මේ මිනුවන්ගොඩ දාගොන්න ප්‍රදේශයේ නිවසක සවිකර තිබෙන ආරක්ෂක කැමරා පද්ධතියක්. පසුගිය 16 වෙනිදා සවස මෙම නිවස ඉදිරිපිටින් පාපැදියක ගමන් කරන පුද්ගලයෙකු නැවත හැරී නිවස ඉදිරිපිටට පැමිණ ඔහු ආ පාපැදිය මෙම නිවස ඉදිරිපිට නවතා වත්තට ඇතුළු වනවා. ඉන් පසු සිදුවන්නේ මෙවැන්නක්. මෙම යතුරු පැදි සොරකම සිදු කරන පුද්ගලයා සම්බන්ධයෙන් තොරතුරු මෙතෙක් අනාවරණ වී නොමැති අතර වැඩිදුර පරීක්ෂණ මිනුවන්ගොඩ පොලිසිය සිදු කරනවා.